එවෝ ගන් 16ක් තියෙනවා Prime 7 XM8 Max. ඉතින් මේ වගේ එකක් සාමාන්‍යයෙන් 30කට අඩුවෙන් හොයන කට්ටියට සුපිරිම චීස් කෑල්ලක් ගෙනල්ලා තියෙනවා. ඉතින් ඔන්න අද අපි ඉතින් මේකේ මොනවද තියෙන්නේ කියලා බලන්න කලින් මතක් කරනවා අපේ WhatsApp channel එක 1K followers ලා පසු කරලා ගියා. ඒකත් එක්ක අපේ feedback channel එකක් තියෙනවා. ඒකේ link එක දාලා ඉතින් ඔයාලට ඇවිල්ලා බලලා අපේ feedback එක කියන්නේ අපේ කොල්ලෝ අපෙන් ගත්තට පස්සේ account කොහොමද ඒවට reviews දීලා තියෙන්නේ ඔක්කොම බලලා ඔයාලට අපෙන් වැඩක් කරගන්න පුළුවන්. ගිනි ගින්දර ලයිෆ් ටයිම් වොරන්ටි දෙන එකම ස්ටෝර් එක ලංකාවේ. ඉතින් ගැම්මටම බලන් යමු අපේ account එක මොනවද තියෙන්නේ කියලා. ඉතින් 324ක් තියෙනවා ෂර්ට්ස්. හරිද? ඉතින් ගිනි ගින්දර ෂර්ට් සෙට් එකක් තියෙනවා පේනවා. ඉතින් ඒකත් එක්කම පේනවනේ කලිසම්. මචං YD කලිසමකුත් තියෙනවා. කළු කලිසමත් එක්ක ඔයාට නිල් කලිසම්, සුදු කලිසම් ඕන කලිසමක් මචං ඉස්සරහට හාවෙක් දික් වෙලා තියෙන කලිසමුත් තියෙනවා. හරිද? ඉතින් මේ account එකේ කලිසම් පැත්ත කෙසේ වෙතත් මේකේ කොණ්ඩ සෙට් එක නම් සුපිරියක්. මාස්ක් සෙට් එකත් ඉතින් සුපිරියක් තියෙනවා. ඉතින් ඇත්තටම මචං මේ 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 ජෝකර් කිට් එක රිටර්න් කරපු එක නම් සහ ගාන අපරාධයක් මචං. මං දැන් මං දැක්කා රුපියල් 2000 3000 ඇකවුන්ට් වල ජෝකර් තියෙනවා. බං මොනවා කරන්නද දුක තමයි. අනේ ඉතින් ක්‍රිමිනල් එකටත් ඇරියා ජෝකර් එකටත් ඇරියා. හරි බං එල පරණ ප්ලේයර්ස්ලා අපිට තමයි ඉතින් නිකන් ඒව දෙනකොට රිටර්න් කරද්දි අලුත් සෙට් එකට සුපිරි වුණාට පරණ සෙට් එකට නිකන් පිටිපස්සට මොකද්ද එකක් දානවා වගේ දැනෙන්නේ. ඉතින් මේ පරණව රිටර්න් කරද්දි අවුල් අවුල් අවුල්. හරි බං එල. ඉතින් මේ පැත්තෙන් බලද්දි ඇනිමේෂන් මචං ඉමෝට් මම යනවා කියන්න දෙයක් නෑ. මේකේ ඉමෝට් සුපිරියක්. හරිද? මේකේ ලුක් චේන්ජර් කියලා අර මගුලක් තියෙනවා නෙව්වක් තියෙනවා. අනිත් පැත්තෙන් අර ගොඩක් අමුතු මේවා මොනවද කියලාවත් දන්නේ නෑ බං. මං තියනවා කියලා විතරයි කියන්න දන්නේ. මේවා මොකටද මොනවා පාවිච්චි කරනවද දන්නේ නෑ. මොකද ගේම් එක ගැහුවේ නෑ කාලෙකින්. හරි. අනේ බෙද ඔය තියෙන ටික උඹලට තේරෙනවනේ ගේම් එක ගහන කොල්ලෝ ටිකට බලන් යන්න. ඉතින් කලිසම් තියෙනවා. කලිසම්මයි ගියේ වෙන්නේ බං. හරි බං. එළ මේ මොකද්ද මේ බැක්පැක් තියෙනවා, ස්කේට් බෝඩ් තියෙනවා. ඔයාලට හැමදේම තියෙනවා. ඉතින් මේකේ තව මොනවද තියෙන්නේ කියලා අපි බලමු ප්‍රොෆයිල් එක පැත්තට. ඉතින් මචං මේ ඉස්සර නම් මේ වගේ කහ පාටට තරු තියෙනවා කියන්නේ ග්‍රෑන්ඩ් මාස්ටර්. දැන් මොකද්ද දන්නේ නෑ නේ බං. දැන් මේවා ගණන් ගන්නවද බං? දන්නේ උන් කමෙන්ට් එකක් දාපල්ලා. ඉතින් ඒකත් එක්ක මචං පේන ඇති ප්‍රොෆයිල් එක නම් පරණයි. ඔය මේ බැජ් ටික නම් දන්නවා. අන්තිම බැජ් ටික නම් මම දන්නවා. හරිද? අවුලක්ම නෑ. ඔය ටික නම් ඇහැට හොඳට පුරුදුයි. ඔතනින් උඩට මචං එනකොට ඔය එලයිට් පාස් වලින් පස්සේ අර උඩට එනකොට තියෙනවට මොනවද කියලාවත් හොයාගන්න බෑ මචං. ඔක්කොම එක වගේ. හරි බං එල. ඉතින් මචං මේක ඇනි බයින්ඩ් ඉතින් ඔයාලා WhatsApp එක සෝරි මේ Facebook දාගන්නත් පුළුවන්, VK දාගන්න පුළුවන්, TikTok දාගන්නත් පුළුවන්. ඔයාලට ඕන නම් මේ ඕන එකට දාගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නෑ මචං. ඕන නම් PH එකට උනත් දාගන්න පුළුවන්. හරි. ඉතින් මචං මෙම්බර්ෂිප් තියෙනවා දවස් 1300 ගානකට. ඉතින් කිසිම අවුලක් නෑ. මේක ඔයාලා ටොප් අප් කරත් නැතත් ඩයමන්ඩ් එනවා ඔයාලගේ ඇකවුන්ට් එකට ඉතින් නිකම්ම. ඉතින් මේක ගන්නවා කියන්නේ ඉතින් ටොප් කරන එක සෑහෙන අඩු. ඉතින් ටොප් අප් කරනවට වඩා තියෙන ඇකවුන්ට් එකට මේක ගන්නවා සුපිරි. ඉතින් ගැමක් ගැමක් ගැමක්. ඉතින් ඔක්කොම බැලුවානේ.